හයි ඔයගොල්ලන්ට මතකද මෙන්න මේ සින්දුව? මම ළඟදී ෆුඩ් සිටි එකට ගිය වෙලාවේ දැක්කම මේක මට මාර ආස හිතුණා අරගන්න. ඇත්තටම පොඩි කාලේ, ගොඩක්ම පොඩි කාලේ මට මතකත් නෑ. ඒ තරම් චූටි කාලේ තමයි මේවා කෑවේ. ඒ වගේම තමයි හැබැයි නේ. කවදාවත් වෙනස් වෙන්නේ නැති. මං හිතුවේ දැන් මේවා හදන්නේ නෑ කියලා. මං චූටි කාලෙට ගියා වගේ. ඉස්සර නම් ගෙදරින් කවුරු හරි කඩේට යනවා නම් මොන හරි ටොපියක් ගේන්න කිව්වොත් මේකමයි ගෙනල්ලා දෙන්නේ. මේවයි හැක්ස් ටොෆි එකයි මයි ලේඩි කියලා තව තිබ්බ මතකද? සුදු පාට ටොෆි එකේ මේ මැද කැරමල් එකක් වගේ මැද තිබ්බ එකක්. අන්න ඒකත් ගොඩක් කාලා තියෙනවා. ඉතින් මේවා නෝනි මතක නෑ. මම චූටිම චූටි කාලේ ඉඳන් කාපු එකක් තමයි මේ ඩෙල්ටා. ඇත්තට අවුරුදු ගාන මට මතකත් නැහැ අන්තිමට කවද්ද කෑවේ කියලා. ඒ තරම් කාලෙකින්. ඔයාලා තරම් බලන්න කාගිල්ස් ෆුඩ් සිටි එකේ තියෙනවා මේවා..